පුරාවට අකණ්ඩව වේල්ඩිං ක්ෂේත්‍රයේ විශ්වාසය දිනාගත් රිලාන්ඩ් ශ්‍රී ලංකා වෙතින් අති නවීන වේල්ඩිං තාක්ෂණික උපාංග පිළිබඳව අපගේ පාරිභෝගිකයන් වෙත ලබා දුන් උසස් සේවාව තවත් වැඩිදියුණු කරමින් හඳුන්වා දුන් රිලාන්ඩ් ස්කිල් ඩෙවලොප්මන්ට් සෙන්ටර්. වේල්ඩිං විෂය හදාරමින් ඉහළටම යන්න කැමති ඔබ වෙනුවෙන්ම වෙන් වූ පාඨමාලා රැසක් ඇති අතර ආරම්භ කර කෙටි කලක් තුළ විදේශ රටවල රැකියා සැපියුම්කරුවන්ගේ විශ්වාසය දිනා ගනිමින් එම රැකියාවලට අපගෙන් පුහුණු වූ ශ්‍රමිකයන් රැසක් යොමු කිරීමට රිලාන්ඩ් ස්කිල් ඩෙවලොප්මන්ට් සෙන්ටර් අප විසින් කටයුතු කර ඇත. විදේශ රැකියාවට ගැලපෙන පරිදි අධි තාක්ෂණික උපාංග පිළිබඳව දැනුම හා නිපුණතාවය සංවර්ධනය කර ගැනීමට එක්වන්න අප සමග. විදේශ රැකියා සිහිනය සැබෑවක් කරගන්න විශ්වාසයෙන් එන්න හොඳම තැන රිලාන්ඩ් ස්කිල් ඩෙවලොප්මන්ට් සෙන්ටර්. ඔබගේ නිපුණතාවය වැඩිදියුණු කර ගැනීමට නිරන්තරයෙන් අප කැපවී සිටින්නෙමු. රිලාන්ඩ් ස්කිල් ඩෙවලොප්මන්ට් සෙන්ටර් Sentab Skills Private Limited වෙතින්.